ආයුබෝවන් ඔන්න අද මගේ යාළුවන්ට මම තවත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් අපිත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම බලන්න කලින් ඔයාලා අපේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. මේ වෙනකන් කරපු හැම පාඩමකම links පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. ඉතින් මම අද මුලින්ම කියන්න කැමති අලුත් අවුරුද්ද එනවා. ඉතින් මේ අලුත් අවුරුද්ද මගේ යාළුවා හැමෝටම සුබ නිරෝගිමත් අලුත් අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. හැබැයි කියන්න ඕනේ අපේ රටේ හැමෝම ගොඩක් ලොකු ප්‍රශ්නක ඉන්නවා මේ කොරෝනා වෛරස් එක නිසා. ඉතින් ඒක නිසා මේ අවුරුද්ද සමරන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. අපේ රටේ විතරක් නෙවෙයි රටවල් ගොඩක මේ ප්‍රශ්නේ තියෙනවා. ඉතින් ඒක නිසා අපිට අවුරුද්ද සමරන්න බෑ මේ ප්‍රශ්නත් එක්ක. ඉතින් මම හිතුවා සිංහල අවුරුද්ද ගැන පොඩි වාක්‍ය ටිකක් ඔයාලට අද කියලා දෙන්න ඕනේ කියලා. හැබැයි විශේෂයෙන්ම කියන්න ඕනේ මේ වාක්‍ය ටික අද මම කියලා දෙන්නේ පොඩි කට්ටියට නෙවෙයි. ඔයාලට තමයි අද මම මේ වාක්‍ය ටික කියලා දෙන්නේ. ඉතින් අවුරුද්දේදී භාවිතා කරන වචන ගොඩක් දේවල් මම මේ වාක්‍ය වලට දාලා තියෙනවා. ඒ වචන ටික ඔයාලට ඉක්මනට පුරුදු වෙන්න පුළුවන් මේ වාක්‍ය ටික ඉගෙන ගත්තොත්. ඒ වගේම තමයි පොඩි කට්ටියට ඕන කරන මේ වචන ටික මම ඔයාලට වෙනම කියලා දෙන්නම්. එතකොට ඔයාලට පුළුවන් මේ වචන ටික විතරක් එයාලට දැනට කියලා දෙන්න. හැබැයි ඔයාලා පොඩ්ඩක් මේ වාක්‍ය ටික ඉගෙන ගන්න බලන්න. ඉතින් ඔයාලා පොඩ්ඩක් මතක තියාගෙන මේ වාක්‍ය ටික ඉගෙන ගත්තොත් ගොඩක් වචන ඔයාලට මෙතනින් ඉගෙන ගන්න පුළුවන්. අන්න ඒ නිසාම තමයි මම මේ වාක්‍ය විදිහට වචන ටික කියලා දෙන්න හිතුවේ. ඉතින් එහෙනම් ඉස්සෙල්ලා කිව්වා වගේම මේ වාක්‍ය ටික ඔයාලට මම අද කියලා දෙන්න. වචන ටික වෙනම පොඩි කට්ටියට කියලා දෙන්න. අපි එහෙනම් ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන වාක්‍ය මොනවද කියලා. ඉතින් අද චුට්ටක් දිග වාක්‍ය තියෙනවා. ඒ නිසා මම වාක්‍ය ටික ළඟ තියාගෙන කියලා දෙන්න. බලන්නකෝ. Normally we celebrate the Sinhala and Tamil New Year on 13th and 14th in April. අපව බලන්නකෝ. Normally we celebrate the Sinhala and Tamil New Year on 13th and 14th in April. ඉතින් මේ වාක්‍යයේ සිංහල තේරුම චුට්ටක් බලන්නකෝ. සාමාන්‍යයෙන් අපි සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද අප්‍රේල් 13 සහ 14 සමරනවා. ඉතින් අපි අපහු සැරයක් වචනෙන් වචනට බලමු මේ තේරුම කොහොමද හැදෙන්නේ කියලා. බලන්නකෝ. Normally we celebrate the Sinhala and Tamil New Year. Normally කියන්නේ සාමාන්‍යයෙන්. We celebrate අපි සමරනවා the Sinhala and Tamil New Year. සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද on 13th and 14th 13 වෙනිදා සහ 14 වෙනිදා in April අප්‍රේල් වල. ඉතින් මේ වාක්‍ය චුට්ටක් දිගයි වගේ පේන්න පුළුවන්. හැබැයි අමාරු නැහැ. ඔයාලා දන්න වචන තමයි මේ වාක්‍යවල තියෙන්නේ. ඉතින් අවුරුද්ද තියෙන දවස ගැන තමයි මේ මුලින්ම කියලා තියෙන්නේ. අපෝසරයක් බලන්නකෝ වාක්‍ය. Normally we celebrate the Sinhala and Tamil New Year. Normally we celebrate සාමාන්‍යයෙන් අපි සමරනවා the Sinhala and Tamil New Year. සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද on 13th and 14th 13 සහ 14 in April අප්‍රේල් වල. ඉතින් මේවා දිගයි කියලා හිතන්න එපා. ඔයාලා දන්න වචන තමයි මම මේකට දාලා තියෙන්නේ. අපෝසරයක් මම ඔයාලට කියලා දෙන්නම් වචනෙන් වචනට බලන්නකෝ. Normally we celebrate. Normally සාමාන්‍යයෙන් we celebrate අපි සමරනවා the Sinhala and Tamil New Year. සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද on 13th and 14th 13 සහ 14 in April අප්‍රේල් වල. ඉතින් එහෙනම් පොඩ්ඩක් එක දිගට මේක කියවලා බලමු. Normally we celebrate the Sinhala and Tamil New Year on 13th and 14th in April. අපවසරයක් බලන්නකෝ. Normally we celebrate the Sinhala and Tamil New Year on 13th and 14th in April. ඉතින් ওই විදිහට පොඩ්ඩක් එක දිගට කියන්න පුරුදු වෙන්න. මෙහෙම ප්‍රැක්ටිස් කරොත් ඔයාලට ඉක්මනට මතක තියාගන්න ලේසි වෙයි. ඊළඟ වාක්‍ය බලමු. People are boiling milk in a clay pot. People are boiling milk in a clay pot. ඒ කියන්නේ මොකද්ද? People කියන්නේ කාටද? මිනිස්සුන්ට තමයි people කියලා කියන්නේ. are boiling milk. boiling milk කියලා කියන්නේ කිරි උතුරවනවා. in a clay pot. clay pot කියලා කියන්නේ මැටි කලයට. in a clay pot. මැටි කලයක. ඉතින් එහෙනම් මේ වාක්‍ය තේරුම තමයි මිනිස්සු මැටි කලයක කිරි උතුරනවා කියලා. මේක නම් පොඩ්ඩක් පොඩි වාක්‍යයක්. අපහුසරයක් බලන්නකෝ. People are boiling milk. මිනිස්සු කිරි උතුරනවා in a clay pot. clay pot කියන්නේ මැටි කලයට. in a clay pot කිව්වම මැටි කලයක. ඊළඟ වාක්‍ය බලමු. We can hear the voice of cuckoo bird everywhere in this period. We can hear. ඒ කියන්නේ මොකද්ද? අපිට අහන්න පුළුවන්. We can hear. We කියන්නේ අපි can කියන්නේ පුළුවන්. hear කියන්නේ අහනවා. We can hear අපිට අහන්න පුළුවන් the voice of cuckoo bird. cuckoo bird කියන්නේ කොහාට? the voice of cuckoo bird කිව්වම කොහාගේ හඬ. everywhere in this period. everywhere කියන්නේ හැම
හැමතැනම in this period මේ කාලෙදී. අපහු බලන්නකෝ we can hear the voice of cuckoo bird everywhere in this period. We can hear අපිට අහන්න පුළුවන් the voice of cuckoo bird කොහාගේ හඬ everywhere හැමතැනම in this period මේ කාලෙදී. අපි බලමු ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. We have auspicious times. We have auspicious times. ඒ කියන්නේ මොකද? We have අපිට තියෙනවා අලුත් වචනයක් තමයි auspicious times. ඒ කියන්නේ මොකද්ද? නැකත් වෙලාවන්ට තමයි auspicious times කියලා කියන්නේ. ඊළඟට ඔන්න for කියලා දාලා අලුත් වචන ටිකක් තියෙනවා. අපි බලමු එකින් එක මොනවාද කියලා. බලන්නකෝ. For lighting the hearth. Lighting කියන්නේ පත්තු කරනවා, දල්වනවා. The hearth ලිපගිනි දැල්වීමට තමයි lighting the hearth කියලා කියන්නේ. ඊට පස්සේ තියෙනවා preparing meals. Preparing meals කියලා කියන්නේ ආහාර පිසීමට. Preparing meals ආහාර පිසීම. ඊට පස්සේ තියෙනවා commencing work. Commencing කියලා කියන්නේ මෙතන ආරම්භ කරනවා, පටන් ගන්නවා. Work කියලා කියන්නේ වැඩ. වැඩ අල්ලන එකට තමයි commencing work කියලා කියන්නේ. ඊට පස්සේ තියෙනවා exchanging money. Money කියලා කියන්නේ මොනවටද? සල්ලි වලට. Exchange කියන්නේ හුවමාරු කරනවා. Exchanging money කියන්නේ මුදල් හුවමාරු කර ගැනීම. ඊට පස්සේ තියෙනවා partaking meals and leaving for work. Partaking meals කියලා කියන්නේ ආහාර අනුභව කිරීම. ඊට පස්සේ leaving for work. leave කියලා කියන්නේ පිටත් වෙනවා. for work රැකියාව සඳහා. රැකියාව සඳහා පිටත් වෙලා යන එකට තමයි leaving for work කියලා කියන්නේ. ඉතින් මේ වාක්‍ය චුට්ටක් දිගයි වගේ පේන්න පුළුවන්. මම මේ නැකත් ටිකක් එකට එකතු කරලා තමයි මේ වාක්‍ය හදලා තියෙන්නේ. මේ වාක්‍ය පුරුදුනොත් ඔයාලට ඒ ටිකත් ඉක්මනට මතක තියාගන්න පුළුවන්. අපහුසරයක් අපි බලමු මේ වාක්‍ය. We have auspicious times. We have auspicious times. අපිට නැකත් වෙලාවන් තියෙනවා. For කියන්නේ සඳහා. For සඳහා. Lighting the hearth ලිපගිනි මැලවීම. Preparing meals ඒ කියන්නේ ආහාර පිසීම. Commencing work ඒ කියන්නේ වැඩ ඇල්ලීම. Exchanging money මුදල් හුවමාරු කර ගැනීම. Partaking meals and leaving for work. Partaking meals ආහාර අනුභවය and leaving for work රැකියාව සඳහා පිටත් යාම. මේ වාක්‍ය ඇතුලේ චාරිත්‍ර ගොඩක් තියෙනවා. ඒ නිසා මේ සම්පූර්ණ වාක්‍යම චුට්ට පුරුදු වෙන්න. අපි බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. Youngers offer sheaves of betel to worship adults. Youngers offer sheaves of betel to worship adults. Youngers කියලා කියන්නේ මෙතන බාල කට්ටිය. offer කියන්නේ පිළිගන්වනවා. offer පිළිගන්වනවා. sheaves of betel ඒ කියන්නේ බුලත් අත්. sheaves of betel කියන්නේ බුලත් අත්. to worship adults. worship කියලා කියන්නේ වඳිනවා. adults කියලා කියන්නේ වැඩිහිටියෝ. අපව බලන්නකෝ. youngers offer බාල කට්ටිය පිළිගන්වනවා. sheaves of betel ඒ කියන්නේ බුලත් අත්. to worship වඳින්න adults වැඩිහිටියෝ. ඉතින් මේකත් ගොඩක් ලේසි වාක්‍යයක්. ඔයාලට පුළුවන් මේක ඉගෙනගෙන පුරුදු වෙන්න හොඳට. ඉතින් පුරුදු වුණොත් මේ වචන ටික ඔක්කොම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. අපි බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. People enjoy with national games. එතනින් චුට්ටක් නවත්තමු. අපව බලන්නකෝ. People enjoy with national games. People කියන්නේ මිනිස්සුන්ට. enjoy with national games. ඒ කියන්නේ ජාතික ක්‍රීඩා. enjoy කියන්නේ විනෝද වෙනවා. People enjoy with national games. ඒ කියන්නේ මිනිස්සු ජාතික ක්‍රීඩාත් එක්ක විනෝද වෙනවා. ඉතින් ඔතනට වෙනකම් මුලින්ම පුරුදු වෙන්න. People enjoy with national games. ඔය චුට්ට මුලින්ම පුරුදු වෙන්න. අපි බලමු ඉතුරු ටිකත්. Like playing the rabana, tug of war, breaking the pots and pillow fight. අපි බලමු මේ වගේ තේරුම මොනවද කියලා. Playing the rabana ඒ කියන්නේ රබන් ගැසීම. Tug of war කියලා කියන්නේ කඹ ඇදීම. අපහු තියෙනවා breaking the pots ඒ කියන්නේ කණාමුට්ටි බිඳීම and pillow fight කොට්ට පොර. pillow කියලා කියන්නේ කොට්ටට, fight කියලා කියන්නේ රණ්ඩු කරන. ඉතින් ඔය විදිහට වචනෙන් වචනට උනත් ඔයාලට තේරුම් ගන්න පුළුවන්. අපහු සරයක් බලමුද වාක්‍ය. People enjoy with national games. මිනිස්සු ජාතික ක්‍රීඩා එක්ක විනෝද වෙනවා. like කියන එක ඔයාලට මතක ඇති මම ගිය සතියේදීත් කියලා දුන්නා. මේ වගේ තැනකදී like කියලා දැම්මම ඒකේ තේරුම කැමති කියන එක නෙවෙයි. වගේ කියනවට තමයි මේ like කියලා දාලා තියෙන්නේ. බලන්නකෝ like playing the rabana රබන් ගැසීම, tug of war කඹ ඇදීම, breaking the pots කණාමුට්ටි බිඳීම and pillow fight කොට්ට පොර. ඉතින් ඔය වාක්‍යයත් හොඳටම පුරුදු වෙන්න. අපි බලමු ඊළඟ වාක්‍ය. Riding the swing is another New Year game. අපහු බලන්නකෝ. Riding the swing is another New Year game. Ride කියලා කියන්නේ පදිනවා.
swing කියලා කියන්නේ ඔන්චිල්ලාවට. is another කියලා කියන්නේ තවත්. new year game කියලා කියන්නේ අලුත් අවුරුදු ක්‍රීඩාවක්. ඉතින් ඔය වාක්‍යයත් ගොඩක් පොඩි. ඔයාලට පුළුවන් මේකත් ලේසියෙන් මතක තියාගන්න. ඊළඟ වාක්‍ය විදියට තියෙනවා specially we have a state ceremony of anointing oil. අපව බලන්නකෝ. specially we have a state ceremony of anointing oil. specially කියන්නේ විශේෂයෙන්ම. we have අපිට තියෙනවා a state ceremony. ඒ කියන්නේ රාජ්‍ය උත්සවයක්, රාජ්‍ය මංගල්‍යයක්. of anointing oil. anointing oil කියලා කියන්නේ හිස තෙල් ගෑම. ඉතින් ආපහු බලන්නකෝ මේ වාක්‍ය. specially we have a state ceremony. ඒ කියන්නේ විශේෂයෙන්ම අපිට රාජ්‍ය උත්සවයක් තියෙනවා of anointing oil. හිස තෙල් ගෑම කියලා. ඉතින් ඔය වාක්‍යයත් ගොඩක් ලේසි. ඔයාලට පුළුවන් මේවා ලේසියෙන් මතක තියාගන්න. anointing oil කියලා කියන්නේ හිස තෙල් ගානවා. ඉතින් මේ වාක්‍යෙන් ඔයාලට ඒ අලුත් වචනේ ඉගෙන ගන්න පුළුවන්. state ceremony කියලා කියන්නේ රාජ්‍ය උත්සවයක්. ඊළඟට අන්තිම වාක්‍ය විදිහට තියෙනවා people engage with religious activities in the neutral period. අපහු බලන්නකෝ. people engage with religious activities in the neutral period. ඉතින් people කියලා කියන්නේ කාටද? මිනිස්සු. engage නියැලෙනවා, යොමු වෙනවා with religious activities. ඒ කියන්නේ ආගමික කටයුතු වල. in the neutral period. neutral period කියන්නේ නොනගතය. ඉතින් මේ නොනගතයට තව වචනයක් කියනවා inauspicious time කියලා. ඔයාලට මතක ඇති auspicious time මං කිව්වේ නැකත් වෙලාව. inauspicious time කියන්නේ නැකත් නැති වෙලාව. ඒ කියන්නේ නොනගතය. ඉතින් මේ වචන දෙකම අපිට කියන්න පුළුවන්. ඉතින් ඔයාලට මම මුලින්ම කිව්ව වචනේ පොඩ්ඩක් මේ වාක්‍යෙදි පුරුදු වෙන්න. ආපහු බලමු අපි වාක්‍ය. people engage with religious activities in the neutral period. මිනිස්සු නොනගතයට එහෙම නැත්නම් පුණ්‍ය කාලයට ආගමික කටයුතු වල නියැලෙනවා. ඉතින් ඒක තමයි මේ වාක්‍යයෙන් කියන්නේ people engage with religious activities in the neutral period කියලා. ඉතින් ওই වාක්‍ය ටික තමයි මේ සතියේදී ඔයාලට පුරුදු වෙන්න තියෙන්නේ. විශේෂයෙන්ම මම මේ ටික කියලා දුන්නේ ඔයාලට. ඉතින් පොඩි කට්ටියට මම මේකේ තියෙන වචන ටික වෙනම දැන් කියලා දෙන්නම්. ඔයාලට මේ ස්ක්‍රීන් එකෙන් බලාගෙන ලියා ගන්න පුළුවන් ඒ වචන ටික. ඉතින් ඒ වචන ටික බලාගෙන ලියලා පොඩි කට්ටියට ඒක පුරුදු කරන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ පාඩම හොඳටම තේරෙන්නේ නැති කියලා. අපි එහෙනම් තවත් අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.